नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स एवमेव को राजकुमार यं तथागतो वाचं जानाति अभूतं अतच्चं अनत्त संहितं साच परेसं अप्यामनापा नतं तथागतो वाचं भासति यंपि तथागतो वाचं जानाति भूतं तच्चं अनत्त संहितं साच परेसं अप्यामनापा तंपि तथागतो वाचं भासति यंचको तथागतो वाचं जानाति भूतं तच्चं अत्संहितं साच परेसं अप्यामनापा तत्र कालन्यो तथागतो होति तस्सा वाचाय वैयाकरणाय भाग्यवत अरिहत अवतन काले ही भाग्यवत नहासे वैद्य हिटी रजगहानुवर कलंद कनिवा पनामु वेलु अनारामे एकाले अभय राजकुमार या विशेष अभय राजकुमार के लक्ष्याने बिंबिसार इतुमागे मत पुत्रेक इतुमा निगांतनाथ पुत्र वत मुलिन सारण गिहिटी निगांतनाथ पुत्र वित गया गिहिल्ला එතුමාට වැඳලා එකත් පස්සේ ඉන්න වෙලාවක නිගණ්ඨනාත පුත්‍ර කියනවා අභය රාජ කුමාරයාට ඔබ ගිහිල්ලා ශ්‍රමණ ගෞතමයන් වහන්සේට වාදාරෝපණයක් කරන් දොස් නගන්න කොහොමද දොස් නගන්නේ ඒ දොස් නගව මොකද තියෙන වාසිය දැන් මේ විස්තරය වෙනකොට නිගණ්ඨනාත පුත්‍ර අභය රාජ කුමාරයා දෙන ප්‍රණීත ආහාර අනුභව කරලා බොහොම සැපෙන් ඉන්නේ ඒ සැපෙන් වාසය කරමින් මෙයා කල්පනා කරන මේ ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ පහළ වෙච්ච දා ඉඳගෙන බුදු වෙච්ච දා ඉඳගෙන මගේ ශ්‍රාවකයෝ මට නැති වෙනවා එක එක්කෙනා මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේව සරණ යනවා ඉතින් කොහොමද මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ පරාද කරන්නේ කොහොමද මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ දමණය කරගන්නේ එහෙම කල්පනා කළා මාස 4ක් තිස්සේ නොඑක වාද කල්පනා කරලා මෙන්න මේ කියන ප්‍රශ්නේ හදාගත්තා අභය රාජකුමාර ඇටකින මේක ගිහිල්ලා වාදාරෝපණයක් වශයෙන් දසක් වශයෙන් නගන්න. එහෙම කරාම අභය රාජකුමාරයා මහත් ඍද්ධිය ඇති මහත් ආනුභාව ඇති ශ්‍රමණ ගෞතමයන් වහන්සේත් සමග වාද කරලා දේශාව කීර්තිය ඇති වෙයි කියලා මේ නිගණ්ඨනාත පුත් අභය රාජකුමාරයට කිව්වා. ඉතින් එතකොට අභය රාජකුමාරයා කියන ස්වාමීනි මම කොහොමද මෙවැනි මහත් ඍද්ධිය ඇති මහත් ආනුභාව ඇති ශ්‍රමණ ගෞතමයන් වහන්සේත් එක්ක වාද කරන්නේ? राजकुमार राजकुमारे मम एवनी वचन कियनवाय किलोब मेहम किया ओब कियन्ने एहेनम ओब वहन्सेगे पृथज्जनयांगे किसि वेनसक् नैहै पृथज्जन श्रावकयोत् मिनिस्सुत् अप्रियमनाप वचन कियनवा नेद किला कियन्नेको इदिन श्रमण गौतमयान् वहन्से बट किवोत् मम एवनी वचन कियन्ने नैहै किलोत् ओब कियन्न एना ओब वहन्से अर देवदत्तरुन् वहन्सेट किव्वे अपाट अनेक केने निरेयट यन केने बुदोरु सि दहसक् पहनन बेरगन्न बेरि केने අන්තකල්ප කපායින කෙනෙක් කියලා ඒ කියපු නිසා ඒ දේවදත්තරන් වහන්සේ කෙපියේ නොසතුටු වී තරහ ගත්තාය ඒ නිසා ඔබ වහන්සේ එහෙම කියලා තියනවා නේද කියලා වාද කරන්න කිව්වා එතකොට ශ්‍රමණ ගෞතමයන් වහන්සේට ගිල ගන්නත් බෑ වමාරන්නත් බෑ ඒක ගිලින්නත් බැරි වමාරන්නත් බැරි ප්‍රශ්නය හරියට උගුරෙහි කොක්ක කැමුණා වගේ ගිල ගන්නත් බෑ වමාර ගන්න ඒ පරිද්දෙන් වෙනවා මේක උගතෝ කෝටික ප්‍රශ්නයක් කියලා උගන්වනවා නිගණ්ඨනාත පුත්‍රයා ඉගෙනුවේ
අබේරාජ කුමාරයාට. ඉතින් අබේරාජ කුමාරයා තේ පිළි අරගෙන වැඳලා පදකුණු කරලා යනවා ඒ භාග්‍යතුන් වහන්සේ යම් තැනක දේ වේළුවනාරාමයට ගිහින් සුගන්ධ කුටියට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ වැඳලා එකක් පස්ස වාඩි වෙලා ඉරදිහා බලන එක බහැල යන ළඟ. එයා කල්පනා කළා මේක නිගණ්ඨ නාත පුත්‍ර මාස හතරක් කල්පනා කරපු ප්‍රශ්නයක්. ඉතින් මාස හතරක් කල්පනා කළා අදු ප්‍රශ්නයක් කතා කරන්න වරුවක් අච්චයිනේ. ඒ නිසා දැන් මේ වෙලාව සුදුසු නැහැ. අනිත් එක මේක භාග්‍යතුන් වහන්සේ වැඩින තැන. හෙට දවසේ මම මගේ ගෙදරටම මාලිගයටම වැඩම කරවගෙන එහෙදි නිදහසේ මේක අහන්න ඕන. ඒකට වෙලාවක් තියෙනවා. ඒ නිසා මම හිතුවා ආරාධනා කරන්න ඕනේ කියලා හෙට දවසේ ස්වාමීනි මගේ දානට ගෙදර දානට වඩින්න තනියෙන් වැඩම කරන්න නැතුව මේ ආරාධනා කරනවා තවත් තුන් නමක් සමග වඩින්න කියලා. එතන හේතු දෙකක් තියෙනවා. හේතුවක් තමයි කල්පනා කළා ගොඩාක් ස්වාමීනා. ලගන් 100,000 ගානක් වැඩියොත් එහෙනම් වාදිවරයක් වෙන්නේ. ලැජ්ජ වුණොත් ගොඩක් පිරිස මැද්ද මල් ලැජ්ජ වෙනවා. දෙතුන්වක ඉස්සරහන ලොකු ප්‍රශ්නකුත් නෑ. එතකොට වැඩි වෙලා යනතො මේක ඉවර කරගන්න පුළුවන්. නැත්තම් තව කෙනෙක් තව ප්‍රශ්නයක් අහයි මේක වාදයක්ව දිගට පැන නැංගුත් එහෙම ලොකු ගැටලුවක්. ඒ නිසා තමයි 100,000 ගණනකට ආරාධනා කරන්න නැතුව තුන් නමක් සමග ආරාධනා කළේ. තනිවම භාග්‍යතුන් වහන්සේට ආරාධනා කළා නම් මිනිස් දොස් කියනවා. මොකද්ද කියන්නේ මෙච්චර ධනෙ තියෙන කුමාරයා හරි මසුරෙක් වගේ භාග්‍යතුන් වහන්සේ විතරයි ආරාධනා කරේ. ඉතින් මේ දෙකෙන්ම ගැලවෙන්න ඉතාලගෙන තමයි තුන් නමක් සමග වැඩම කරන්න කියලා ආරාධනා කළා. ඉතින් භාග්‍යතුන් වහන්සේ සියල්ල දන්නවා, සියල්ල දකින්නවා. එනිසා බුදුරජාණන් වහන්සේ තුෂ්මින් භූත භාවයේ මේ ආරාධනාව පිළිගත්තා. පිළිගෙන පසු දින දාන වේලාවට භාග්‍යතුන් වහන්සේ ඒ නිවසට මාලිගයට වැඩම කළා. වැඩම කරලා එහි වැඩ සිටි වෙලාවේ අබේරාජ කුමාරයා භාග්‍යතුන් වහන්සේට ඒ ස්වාමීන් වහන්සේ තුන් නමටත් ප්‍රණීතව කෑයෙම අහනවා. ස්වාමීනි යම් වචනයක් අනුන්ට අප්‍රියද අමනාපද තථාගතයන් වහන්සේ එබඳු වචන කියනවාද? එහෙම ඇහුවට පස්සේ භාග්‍යතුන් වහන්සේ වදාලා රාජකුමාරයේ ඒ ඒකාන්ත නොවේ. ඒ ගැන නියමයක් නැහැ කිව්වා. ඒ වෙලාවෙම අබේරාජ කුමාරයා කෝ මේ මණිගණ්ඨ යනසුනේ. එතකොට භාග්‍යතුන් වහන්සේ රාජකුමාරයා මොකද එහෙම කියන්නේ? නිගණ්ඨ යනසුනේයි කියලා. ස්වාමීනි මම ඊයේ ගියා නිගණ්ඨනාත පුත්‍රාම් වෙන්න. ඊළඟ කප්පස් වාඩි වෙච්චලා මට කිව්වා ශ්‍රමණ ගෞතමයන් එක්ක ඔබ වාද කරන්න යන්න. ඔබ වාද කරන්න ගියොත් ඔබේ නම ප්‍රසිද්ධ වෙනවායි කිව්වා. මහත් ත්‍රිවිධ ඇති මහත් ආනුභාව ඇති ශ්‍රමණ ගෞතමයන් වහන්සේ සමග වාද කළාය කියලා මේ අබේරාජ කුමාරයා. ඒ වෙලාවේ කෝ අනේ මං කොහොමද එවැනි මහා ඉරදීයද මහා අනුභාව ඇති ශ්‍රමණ ගෞතමයන් වහන්සේ සමග වාද කරන්නේ කියලා. එතකොට කෝ බය වෙන්න එපා. මෙන්න මෙහෙම එන්න. ඔබ අහන්න ගිහිල්ලා ඔබ වහන්සේ මිනිස්සු අහන්න අකමැති අප්‍රියමනාප වචන කියනවාද කියලා. එතකොට කිව්වොත් ඔව් මම කියනවායි කියලා. එතකොට නින්දා කරන්න කිව්වා ඔබ වහන්සේ පුරුතඥයොත් මෙහෙම අප්‍රිය වචන කියනවනේ ඔබ වහන්සේත් ඒවා කියනවාද කියලා. යම් කිසියකින් කිව්වොත් මම එහෙම කියන්නේ නැහැ කියලා කියන්න කිව්වා. අර දෙව්දත්තරුන් වහන්සේට නේරයි කියලා නරකයට යන කෙනෙක්, අපායට යන කෙනෙක්, බුදුරු දහසක් පහළ වුණත් බේරගන්න බැරි කෙනෙක්, පිළියමක් නැති කෙනෙක් කියලා දොස් කිව්වා නේද කියලා. ඉතින් ඒ වනිසයි ස්වාමීනි මම කිව්වේ දැන් මේන්න නිගණ්ඨ නැසුන. මොකද ඔබ වහන්සේ කියනවා කිව්වෙත් නේ, කියන්නේ නැහැ කිව්වෙත් නේ, නියමයක් නැහැ කියලා කිව්වා. ඒ කියන්නේ එතනම භාග්‍යතුන් වහන්සේගේ සර්වඥතාඥානීය මහා නුවණ ප්‍රකට වෙනවා. සියල්ල දක්නා, සියල්ල දන්නා බව. ඒ පුදුමයක්. ඉතින් ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ දුටුවා මේ රාජකුමාරයාගේ දරුවෙක් ඉන්න කුඩා ළමෙක්. එයා ඇවිදින්න බැරි. ඒ කියන්නේ අත දරුවෙක්. පොඩි උඩුකුරුව සයනය කරන කෙනෙක්. චූටි දරුවෙක්. මේ දරුවා ඇයි මේ අරගෙන වාඩි වුණේ? ඒකට හේතු අටුවාවි කියනවා. සමහර අය පොතක් අරන් වාඩි වෙනවලු. සමහර අය මලක් අරන් වාඩි වෙනවා. සමහර අය කොළයක් අරන් වාඩි වෙනවා. පරදින්න යනකොට මල අරගෙන පොළවේ ගහනවා. නැත්නම් පොත අරගෙන කියවනවා. මේ පොතට අවධානය යොමු කළා මම පරදිනවා පෙරදුනා කියලා පේන්නේ නැති වෙන්නේ සමහරට. ඒ පොත දිහා බලාගෙන ඉන්නවා. දැන් මේ රාජකුමාරය කල්පනා කළා මම දින්නොත් හොඳයි, පෙරදුනොත් මම මොකද කරන්නේ? දින්නොත් හොඳයි, පෙරදුනොත් මම ලැජ්ජ වෙනවනේ. ඒ නිසා මම පරදීගෙන ආවොත් මේ ළමයා මම වඩා මේ උකුලේ තියාගෙන ඉන්නවා. ළමයා කොනිටනවා, කෙනිටුවට වල ළමයා අඬන්න ගන්නවා. අනේ බලන්නකෝ මේ ළමයා අඬනවා නේද කියලා මට පුළුවන්කම ලැබෙනවා. එතකොට මේ නැගිටලා යන්න. එතකොට මම පෙරදුනා කියලා එච්චර ලොකු ලැජ්ජාවකුත් නැහැ. එතකොට ප්‍රශ්නකුත් නැහැ කියලා ඉතින් තමයි මේ කුඩා දරුවම අරගෙන වාඩි. එසේ වාඩි වුණේම මේ වාදයෙන් ගැලවෙන්නට දරුව මුල් කරගෙන. බුදුරජාණන් වහන්සේ වෙලාවේ මේ දරුවා මුල් කරගෙනම මේ ප්‍රශ්නයට පිළිතුරු දෙනවා. වාදයේ හමාර කරනවා කියන අදහසින් බුදුරජාණන් වහන්සේ වාදයන් අතර මේ කුමාරයා යම් එක ගුණයක් නම් බුදුරජාණන් වහන්සේ 100,000 ගුණයෙන් වාදයේ සමත්.
සමහාසේ වාද කරන්නටම නොවේ ලෝතුරා බුදුනේ නමුත් යම් කෙනෙක් වාදයට આવොත් ඒ වාද මතණය කරන්නට සමතේ කරන්නට බුදුරජාණන් වහන්සේ සමත් වෙනවා ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේදී මේ කියන කාරණේ අබේරාජ කුමාරය විස්තර කළානේ ඔබ වහන්සේ ඔව් කිව්වනම් දොස් කියන්න තිබුණා කොහොම මෙහෙම ෘතජිනොත් කියනවා කියලා ඔක නැහැ කිව්වනම් සේට අර නේරයි කියා කියලා ආදි වශයෙන් ඒ ස්වභාවය කියපු අවස්ථාව පෙන්නලත් නිඳා කරන්න තව බලාපොරොත්තු වෙනවා මහසේ උපමාවක් ගත්ත උකුලේ ඉන්න දරුවා රාජකුමාර ඔබ කුමාර දිහිතන්නේ මේ දරුවා ඔබේ ප්‍රමාදය නිසා හෝ කිරිමාවගේ ප්‍රමාදය නිසා හෝ ලී කෑල්ලක් හෝ කැට කැබිලිත්ත ගල් කැබිල්ලක් හරි අරගෙන කටේ දාගත්ත ඔබ මොකද්ද කරන්න කියලා ස්වාමීනි මම ඒක අරන් දාන ඉතින් මට පළමුවර අරගෙන දාන බැරි වෙලා තව ඇතුළට ගිහින් තිබුණා වම් මතින් මම ඔළුව අල්ලගෙන දකුණු අතේ ඇඟිල්ලක් වක් කරලා උගුරට දාලා ලේ සහිතව නමු ලේ එද්දි හරි මං ඒ ලී කැබැල්ල හෝ කැට කැබලිත් අර ගන්නකො ඇයි එහෙම එම ගන්න ස්වාමිනි මට මේ දරුවා කෙරෙහි අනුකම්පාවක් තියෙනවා කියලා රාජකුමාරය අන්න එසේම තථාගතයන් වහන්සේටත් අනුකම්පාවක් තියෙනවා කව ශ්‍රාවකයන් ගැන දැන් මේ දරුවා राजकुमार වාචං ජානಂತಿ තථාගතයන් වහන්සේ වචනයක් දන්නා අභූතං නොවෙච්ච දෙයක් අතච්ඡං අසත්‍ය අනත් සංගිත අර්ථයක් වෙන්නේ අයහපත වෙනස පවතිනවන යස් සාචාව පරේසං අප්පියමනාප ඒකේන නොවෙච්ච දෙයක් අසත්‍ය අර්ථ පිනිස යහපත පිනිස පවතින නැති අනුන්ට අමනාප වචනයක් තියෙනවා නම් නැතන් තථාගතෝ වාචං වාසති තථාගතයන් වහන්සේ කතා කරන්නේ නැහැ මොකද ඒ වචනය ඒක බොරුවක්. ඒක අත්තක් නෙවෙයි. වෙච්ච දෙයක්ුත් නෙවෙයි. ඒකෙන් ප්‍රයෝජනයක්ුත් නැත්නම්. ඒක අහන අයට ප්‍රියත් නැත්නම්. අප්‍රිය නම්. එවැනි වචන තථාගතයන් වහන්සේ කතා කරන්නේ නැහැ. යම්පි තථාගතෝ වාචං ජානාති සුදුසු කල්යල් බලා ඒ වචනේ අහලා කෙනෙක් නිවන් අවබෝධ කරනවා නම් ධර්මය අවබෝධ කරනවා නම් ඒකේ නැනදත් අනිත් අයට හරි යහපතක් වෙනවනේ. දැන් දෙව්දත් තිරුණාංශ ගැන එවැනි ප්‍රකාශයක් කළේ ලෝකයාට යහපත පිණිසයි. අන්න අයත් මේ පාපෙහි විපාක දැන ගැනීම පිණිසයි. ඒ කියන්නේ අකුසල් කරන කෙනෙක් පව් කරන කෙනෙක්ට ඒ පව මතු කළ දෙනවා කියන්නේ ඒක අප්‍රියයි. නමුත් එයින් අර්ථය සිද්ධ වෙනවා. ඒක සත්‍යයක්. ඒක වෙච්ච දෙයක්. නිරේ දුක ගැන කියා දෙනකොට ඒක අප්‍රිය තමයි. නමුත් ඒකෙන් යහපතක් ලෝකයට සිද්ධ වෙනවා. අන්න එවැනි වචන තමයි මේ කිව්වේ අප්‍රිය වුණත් යහපත කතා කරන දැන් අප්‍රිය වෙන වචන තුන් ආකාරයක් තියෙනවා එකක් තමයි පළවෙනි එක ඒකේ විස්තර කරලා භාග්‍යවතුන් වහන්සේ ඒක වෙච්ච නැති දෙයක් ඒක බොරුවක් ඒකේ අර්ථයක් වෙන්නේ නැහැ අප්‍රිය නෙවෙනි වචන ලෝකෙ මිනිස්සු කතා කරනවා නමුත් තථාගතයන් වහන්සේ කතා කරන්නේ නැහැ පළවෙනි දෙවෙනි කොටසෙන් කියනවා ඒක වෙච්ච දෙයක් ඒක ඇත්ත හැබැයි අර්ථයක් වෙන්නේ නැහැ කතා කළාට අප්‍රිය දෙයක් වචනේ අප්‍රිය හිත රිදෙන එකක් නෙවෙනි වචන ලෝකයා කතා කරන නමුත් තථාගතයන් වහන්සේ අර්ථයක් වෙන්නේ නැති නිසා ඇත්ත උනත් වෙච්ච දෙයක් උනත් ඒක අප්‍රිය නිසා එවැනි වචනයක් කියන්නේ නැහැ. තුන්වෙනි වචනේ කියලා. ඒ මොකද්ද? ඒක ඇත්ත දෙයක්, වෙච්ච දෙයක්, ඒක අර්ථ සහිත දෙයක්, යහපතක් වෙන දෙයක්. හැබැයි අහන් ඉන්න අමාරු. ඒ උනත් සුදුසු කල්ලි තථාගතයන් වහන්සේ ඒවා දේශනා කරලා තිනවා. ඉතින් එවැනි දේශනාවන් පවතිනවා විශේෂයෙන් ওই මල්ලිකා දේවිය නිරේට ගියා දවස් 7කට ඒ වෙලාවේ දින 7:30 න් රජතුමා කුසලරජතුමා ආවත් භාග්‍යවතුන් වහන්සේ අදිෂ්ඨාන කළා ඒ කාරණේ අමතක වෙන්න. හත්වෙනි දවසේ නිරෙන් චුත වෙලා දෙවලවට ගියාට පස්සේ තමයි රජතුමාට ඒ කාරණේ කිව්වේ. ඉතින් ඇත්ත වුණත් අනෙවණි අවස්ථාවල තථාගතයන් වහන්සේ හිත රිදෙනවා නම් කෙනෙක්ගේ ඒ වචනේ කියන්න අවශ්‍ය නැහැ අර්ථයක් වෙන්නේ නැති නිසා කිව්වේ නැහැ. ඒකෙන් මොකද වෙන්නේ එහෙම කිව්වනම් නිරේට ගියයි කියලා රජතුමා හිතන අනේ මෙච්චර අසදස මහා දාන දීපු මටත් වඩා පුණ්‍යවන්ත මල්ලිකා නිරේ ගියා නම් මම්ම කොටේ බින් කරලා එහෙම හිතන්න තිබුණා. ඒ නිසා තමයි තථාගතයන් වහන්සේ ඒ කාරණේ අදිෂ්ඨාන කරලා මගහැරලා හත්වෙනි දවසෙන් පස්සෙම විස්තර කළේ. එතකොට ඒ රජතුමාට අහන්න ලැබුණේ නිරේ ගිහිපු කතාව නෙවෙයි අන්න දිව්‍ය ලෝකෙ ඉන්න. දැන් දිව්‍ය ලෝකෙ නැති කෙනෙක්. දිව්‍ය ලෝකෙ ඉන්නවා කියලා තථාගතයන් වහන්සේ බොරු කියනවාද? නැහැ තථාගතයන් වහන්සේ කිසිදා බොරු කියන්නේ නැහැ.
අභූතය තථාගතයන් වහන්සේ නිසා අසත්‍ය කතා කරන්න බැරි නිසා අද කාලේ මිනිස් සතුටු කරන්න හොඳ දෙයක් කියලා රවට්ටනවා. නමුත් තථාගතයන් වහන්සේ සර්වඥතා නිකලස තුමන් වහන්සේ නම නිසා කෙනෙක් සතුටු කරන කෙනෙක් දුක්ුණත් කිය යුතුන ඇත්තන ඒ දේ යහපතක් ලෝකෙට හරි වෙනවා. නේද අහනගෙන ඊපස් එයාට යහපත නොවුණා. ඒ විස්තරේ කියන්න වෙනවා නෑ කතා කරන්න. දැන් මෙතෙන්දි කියන්නේ කෙනෙක් කරපු දෙයක්. ඒක නෑ යහපතක් කරපු කෙනෙක්. ඇත්ත ඇත්ත දෙයක්. මේක විචරය. හැබැයි කිය යහපතක් වෙන. ඒ කියන්නේ දැන් සමහර විට කුහන ලපනාදී තැන්වලදී මිනිස්සු වරණා කරනවා. ඒ වරණා කරන ඊට වඩා තවත් දෙයක් ගන්න පුළුවන් නම් සද්ගුණවත් උපාසක මහත්තයෙක් මේ දානශාලාව මේ බෝධිගරය මේ ඔක්කොම හැදුවේ මෙතුමා මෙතුවා යන යන තැන හරියන්න ඕන බොහොම සද්ධාවන්තයෙක් ආදි වශයෙන් සමහරට වරණා කරනවා. ඒ වරණා කිරීම නිවන පිණිස හේතු වෙන්නේ නැහැ. සමහරට එයාගේ මානය පිණිස හේතු වෙන්නේ. තව කෙනෙක් ඉරිසියාව පිණිස හේතු. එහෙම වචන තථාගතයන් වහන්සේ කතා කරන්නේ නැහැ. අනවශ්‍ය වරණා කරන්නේ ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි ඇත්ත උනත් ප්‍රිය උන හරි ආසය අහන්නේ දැන් අපි කවුරුනත් කැමති නේ අපිට වරණාවක් කරනවා ප්‍රශංසාවක් කරනවා. අනේ මේ වගේ මිනිස්සෙක් කොහෙවත් දැකලා නැහැ. මේ වගේ ස්ත්‍රියක් මම දැකලා නැහැ. එහෙම කියනකොට අපි කවුද කැමති? හැබැයි තථාගතයන් වහන්සේ කොයි වෙලාවකවත් එවැනි වරණනා කරන්නේ නැහැ. සත්‍යෝ නිවනට හේතු වන අර්ථ සහිත වුණාම් සත්‍ය නම් වෙච්ච දෙයක් නම් විතරක් තථාගතයන් වහන්සේ කතා කරනවා. ඒක අර්ථයක් නැත්නම් ඇත්ත වුණා. ඒක වෙච්ච දෙයක් වුණා තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ කොයි තරම් විස්තර තථාගතයන් වහන්සේ දන්නද වෙච්ච දේවල්. හැබැයි අපිට නිවනට හේතු වෙන්නේ නැති කතන්දර ලෝකය පිළිබඳ කතන්දර කාමය පිළිබඳ කතන්දර ඉතිහාස කතන්දර මේ සූත්‍ර දේශනාවල කොහෙවත් අනවශ්‍ය කතා නැහැ. ඒවා සියල්ලම අර්ථ සහිත කතා පමණයි තථාගතයන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. එසේම තව වචනයක් තියෙනවා. භූතං තච්ඡං අත්ථ සංගිතං. ඒක වෙච්ච දෙයක්. ඒක ඇත්ත. ඒකෙන් ඒකීමේ අර්ථයකු සිද්ධ වෙනවා නා. සාච පරේසම් පියාමනාප. ඒක අන්න අයට ප්‍රියන ප්‍රියමනාප නා. ත්‍ත්‍ර කාලඤ්ඤ තථාගත. අන්නේ ප්‍රිය වචනේ බව තථාගතයන් වහන්සේ මයි සුදුසු කාලේ දන්නේ. ඒක ප්‍රියයි කියලා හැම වෙලාවෙම කියන්නේත් නැහැ. සුදුසු කාලේ ඒ කියන්නේ කෙනෙකුට සුගතියට යන්න හේතු වෙනව නම් කෙනෙකුට නිවනටපත් වෙන්න සෝවාන ආදී මඟපල ලබන්න හේතු වෙනව නම් එවැනි වෙච්ච දෙයක් සත්‍ය කතාව. අර්ථ සහිත එකක් නම් විතරක් තථාගතයන් වහන්සේ කල් දෙන ඒ වචනේ කතා කරනවා. මෙතන වචන දෙකක් මෙතන කතා හයක් ගැන විස්තර කළා. හයෙන් වචන දෙකයි තථාගතයන් වහන්සේ කතා කරන්නේ. තං කිස්ස හේතු අත්ති රාජකුමාර තථාගතස්ස සත්‍යේසු අනුකම්පා. රාජකුමාරය තථාගතයන් වහන්සේ ඇයි එහෙම කතා කරන්නේ නැතෝ ඉන්නේ? වචන හතර. ඇයි එහෙම වචන දෙකක් විතරක් කතා කරන්නේ? අත්ති තථාගතස්ස සත්‍යේසු අනුකම්පා. තථාගතයන් වහන්සේට සත්‍යයා කෙරෙහි අනුකම්පාවක් තියෙනවා. ඔබට දරුවා කෙරෙහි අනුකම්පාව තිබල ඔබ අර කැටගැබිලි තමාරුවෙන් ගත්ත වගේ තථාගතයන් වහන්සේට සියලු සත්‍යය කෙරෙහි අනුකම්පාවක් තියෙන නිසායි තථාගතයන් වහන්සේ මේ විදියට කතා කරන්නේ. එතෙන්දි මේ කැටගැබිලිත් කර දුකසේන ආනතකට අයිති වෙනවා. අර අප්‍රිය වුණත් ඇත්ත වෙච්ච දේ අර්ථ සහිත නම් අන්න වෙනි කතාවක් වාග්යතුන් වහන්සේ කරන්නේ. කෙනෙකුට හිතරි දුනත් ඒකෙන් අප්‍රිය වුණත් ඒකෙනට අහගෙන ඉන්න ඒ අපාය ගැනීම දුක ගැනීම සසරි දේශනා කරලා තියෙන සියලු සත්‍යයන්ගේ යහපත පිණිසයි. සසර දුක් දුක්ඛ සත්‍ය වගේ දේවල් අහන් ඉන්න අපි කවුරුත් කැමති නැහැනේ. නිරය ගැන අහන් ඉන්න කැමති නැහැ. ප්‍රේත වස්තු ප්‍රේත ලෝක ගැන අහන් ඉන්න කැමති නැහැ. නමුත් ලෝවට යහපත පිණිස තවත් පිරිසක් සතර අපායන් ගලවා ගන්න පිණිස මේ ධර්මයේ ප්‍රගුණ කරන අහන අයට පෞකලීමේ ආදීනව දැන ගැනීම පිණිස තමයි බුදුරජාණන් වහන්සේ අකුසල් විපාක ගැන ඒ අකුසලයේ ගැන අකුසල් විපාක ගැන නිරය ප්‍රේත ලෝක තිරිසන් ලෝක ගැන විස්තර කරලා තියෙන. ඒවා අප්‍රිය වුණත් සත්‍යයි අර්ථ සහිතයි. ඒකයි දේශනා කරේ. එහෙනම් විනෝදය පිණිස කතා කරන්නේ ශිස් වචන කතා කරන්නේ අර්ථ රහිත වචන කතා කරන්නේ කිසිම වෙලාවක තථාගත බුදුරජාණන් වහන්සේට. මොකද තථාගතයන් වහන්සේ අනිකුත් පසේ බුදුරජාණන් වහන්සේට වඩා ශ්‍රාවක මහා ශ්‍රාවක අග්‍ර ශ්‍රාවකතුමන්ටත් වඩා වෙනස් වෙන ඥාන හයක් තථාගතයන් වහන්සේට තියෙනවා. ඒවට කියන සත් අසාධාරණ ඥාන කියලා. ඒ අසාධාරණ ඥානවල විස්තර වෙනවා ඉන්ද්‍රිය පරෝපරියත් ඥානය. සත්වයාගේ ඉන්ද්‍රිය පිළිබඳ දැනගන්න ඥානය. ඒ කියන්නේ සද්දා ඉන්ද්‍රිය. දැන් කෙනෙක්ගේ හිතේ ශ්‍රද්ධාව තියද? අඩුද වැඩිද? ඒ බව දකින්නේ තථාගතයන් වහන්සේ මේ ඥානය.
සතීන්ද්‍රිය සතිය වැඩිද අඩුද සම කරන්න ඕනද ඒ බව දැනගන්නෙත් ඒ ඥාණය සමාධිය තියද නැද්ද අඩුද වැඩිද ඒ බව දැනගන්නෙත් මේ ඥාණය විරිය පඤ්ඤා දැන් මේ ඉන්ද්‍රිය පහම සම වෙන්නට ඕන සෝවාන් වෙන්න ආරෂ්ඨායික මාර්ගේ වැඩෙන එක හිතක දැන් සත්‍යයගේ සමහරට ශ්‍රද්ධාව අඩුයි ශ්‍රද්ධා වැඩි ආකාරවති ශ්‍රද්ධාව නැහැ අමෝලිකා ශ්‍රද්ධාව තියෙන දැන් මේක හදන්න ඕන ඒ ශ්‍රද්ධා ඉන්ද්‍රිය අපිට අවශ්‍ය මෙවැනි දේශන අහනකොට भावना විරිය ඇති වෙනවා විරිය සම්බන්ධ දේශනා තියෙන වීරය ඇති වෙන සතර ආපාදුක ගැන කියන්නේ සසර දුක ගැන කියද්දි වීරය ඇති වෙනවා ප්‍රඥාව ඇති වෙනවා විදර්ශනා වැඩිීමේදී විශේෂයෙන් ප්‍රඥා ඇති වෙනවා ගැඹුරු ධර්ම ශ්‍රවණයෙන් මේ පහම අඩු වැඩි වශයෙන් සත්‍යයන් තුළදීදී සියලු සත්‍යයන් විශේෂයෙන් දහසක් හිටියත් සිය දහසක් ලක්ෂයක් හිටියත් තථාගතයන් වහන්සේ රකෂණයකින් මේ සියලු සත්‍යයන්ගේ ඉන්ද්‍රිය පිළිබඳ දකින්න පුළුවන් ඒවා සම වෙන්න එක දේශනාවක් කරන්නත් තථාගතයන් වහන්සේ සමත් ආසේ අනුසේ ඥානෙ කෙලස් අඩු වැඩි බව දන්නා ඥානෙ එන ඒකත් සත්‍යයේ సంతාන දිහා බලලා කෙලස් අඩු වැඩි බව බලලා ගැලපෙන දේශනා කරන මේ ඥාන දෙක එවත් ඉන්ද්‍රිය පරව පරියත ඥානෙ ආසේ අනුසේ ඥානෙට කියන ලෞතුරා බුදු ඇස කියලා. ඒ බුදු ඇසෙන් තමයි බුදුරජාණන් සත්‍ය අධිස බලන්නේ. ඒක පසේ බුදුරජාණන් වහන්සේට කරන්නත් බෑ ශ්‍රාවක රහතන් වහන්සේලාට කරන්නත් බෑ ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේට පමණමයි මේ ප්‍රාතිහාර්ය කරන්නට ලයික එක පිරිසක එක බණ පිරිසකදී අසංක ගණන් අරිහත්ත්වයට පත් උනේ සෝවාන් උනේ. ඒකයි ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ විශිෂ්ටත්වය. විශේෂයේ තථාගතයන් වහන්සේගේ වචනේ අෂ්ටාංග බ්‍රහ්මස්වරය සමන්විතයි. සොරාටකින් යුත්ත විස්සට්ට මංජු විඤ්ඤය සවණීයෝ විසරිනෝ බින්දු ගම්බීර නින්නාදෝ කියන. මේ අටකින් යුක්තයි. ඉතින් බලන්න වචනය පවා කොච්චර මිහිරිද. අහන් ඉන්න ආසයි කැමති සවණීය සවනට මිහිරි. ගම්බීරයි ගැඹුරුයි පැතිරෙන සුළුයි දෝංකාර දෙන සුළුයි ඒ මහාන පිරිස කෙලවරට පමණයි එතනින් එහාට යන්නේ නැහැ කොච්චර දුර හිටියත් ඒ දුරින් ඉන්නගෙනට අහන්න පුළුවන් ඉතින් එවැනි වචන විලාස තියෙන කුරවික විල්ලංගේ නාදයට සමාන බව උපමා කරලා තියෙනවා ඉතින් එවැනි වචන ඇති බුදුරජාණන් වහන්සේ නිතරම සත්‍යයට යහපත පිණිසමයි අප්‍රිය වුණත් ප්‍රිය වුණත් වචන කතා කරන්නේ අනර්ථ සහිත වූ වචන ප්‍රිය වුණත් අප්‍රිය වුණත් කතා කරන්නේ නැහැ ඒ වාක් විලාශය ඒ මහා කරුණාව තථාගතයන් වහන්සේ ඊළඟ ඥානි සමහරය වාද කරන හිතන මේ යමක මහා ප්‍රාතිහාරය කියලා දෙයක් වුණාද සමහර දේශකයන් වහන්සේලගේ දේශනා ඇහුවම ඒක ශ්‍රද්ධාවට බර දේවල් කියන්නේ නැහැනේ ඒතර කියන මේවා මේ සාහිත්‍ය කරුවන්ගේ නිර්මාණ මේව එකතු වෙච්ච එවැනි අදහස් එක්ක ගැටළු ඇති වෙන මේ ගිනි කලක් ජල කඳක් එක පැහැර විහිදුවමින් තථාගතයන් වහන්සේ ප්‍රාතිහාරයක් කළාද ඔව් තථාගතයන් වහන්සේට පමණ කරන්න පුළුවන් ඒ ප්‍රාතිහාරය පසේ බුදු කෙනෙකුටවත් ශ්‍රාවකයෙකුටවත් කළ නොහැකි අසීමිත ප්‍රාතිහාරය තමයි යමක මහා පාටිහාරය. යමක මහා පාටිහාරයේ ඥාණය අසාධාරණ ඥාණය කිසිවෙකුට සාධාරණ නැති ලෞතුරා බුදුරජාණන් වහන්සේට පමණක්ම ඇති එක ඥාණයක්. ඒ යමා මහා පෙළහැර දැක්වීමේදී පවතින ඥාණය යමක ප්‍රාතිහාර පාටිහාරයේ ඥාණන් වශයෙන් ඥාන විස්තරයේදී සඳහන් වෙනවා. එක පැහැර එක මොහොතක ගිනි කඳක් ජල කඳක් විහිදුවමින් ප්‍රාතිහාරයක් පානව අහසට බැන නැගලා තමන් වහන්සේ වැනි බුදුරුවක් මවාගෙන තමන් වහන්සේ සක්මන් කරද්දී ඒ බුදුරුව වැඩ සිටිනවා තමන් වහන්සේ සක්මන් කරද්දී බුදුරුව කතා කරනවා ප්‍රශ්න අහනවා තමන් වහන්සේ විසඳනවා ත්‍යවිදී අසීමිත ප්‍රාතිහාරය මේක මේ දෙවියන් වරුන් බමුණු සහිත ලෝකේ තථාගත අරිය සම්මා සම්බුදුරජාණන් වහන්සේට පමණයි කරන්න පුළුවන් එකිනෙකාගේ වචන අහලා මේවා ගැන සැක කරන්න එපා මේවා විශ්වාස කරගන්න ශ්‍රද්ධා ඉන්ද්‍රිය ඇති කරගන්න ඒකයි කියන්නේ ගැඹුරු දේශනා පමණක් අහන්නත් එපා ශ්‍රද්ධා ඇතිව දේශනාත් අහන්න මෙවැනි විස්තර කතා අහන්න ඒව ඇහුවට පස්සේ අපේ අර ශ්‍රද්ධාවයි ප්‍රඥාවයි සමබර වෙනවා නැත්තම් ශ්‍රද්ධාව අඩු වෙනවා ප්‍රඥාව විතරක් වැඩි වෙනවා කෛරාටික වෙනවා තමන්ට ඕන විදිහට හිතා ගන්නවා ශ්‍රද්ධාවන්තයා ප්‍රඥාවන්තයා දෙක සමබර වුණාට පස්සේ මේ ශ්‍රද්ධායින් ප්‍රඥායින් ගේ සමබර වුණාට පස්සේ අපිට නොයලී නොගෙටි ශ්‍රද්ධාව ඇති කරගති උත්තරදි ශ්‍රද්ධාව ඇති කරගෙන අවබෝධය ඇති කරගති උත්තරදි ප්‍රඥාව ඇති කරගෙන විදසුන් ඥාන පහල කරගැනීමෙන් අපට මේ නිවන් මඟ පහසුවෙන් යන්න පුළුවන් එහෙම නැත්නම් කොහෙට හරි ගැටෙනවා
කොහේරි හැප්පෙනවා ගමනට බාධා වෙනවා. එහෙම වෙන්නේ නැහැ මේ දෙකෙහි සමබර නම් ශ්‍රද්ධාවත් ප්‍රඥාවත් සමබර කරගමු. ඒ නිසා යමක ප්‍රාතිහාර්ය ඥානයත් විශිෂ්ට ඥානයක් මහා කරුණා සමාපatti ඥානයි. උදෑසනත් හවසත් වාර දෙකකදී දොළොස් කෝටි ලක්ෂ වාරයක් සමාපත්තියට සම්මදිනවා. ගඳ කිලිය දොරටු ඉඳන් සක්වල කෙළවරට, සක්වල කෙළවර ඉඳන් ගඳ කිලිය දොරටුව දක්වා කාටදද මම තෙහිට වෙන්නේ? කවුද සුගතිය යන්නේ? කවුද නිවනට පත් වෙන්නේ? අනේ අය සෑගෙන භාග්‍යවතුන් වහන්සේ දවස පුරා වැඩම කරනවා. එයාට දහම් දෙසනවා. මේ ඥානය තමන් වහන්සේට පමණයි තියෙන්නේ. මහා කරුණාව වෙන කිසිම පසේ බුදුරජාණන් වහන්සේලට හෝ ශ්‍රාවකයන්ට නැති බව මෙතන විස්තර කරනවා. ඒ මහා කරුණා ඥානයයි. අනාවරණ ඥාන. මේ ලෝකෙ කිසිවක් ආවරණය නැතුව භාග්‍යවතුන් වහන්සේට මහා පර්වතයක් වුණත් විනිවිද පේනවා. ඒ අනාවරණ ඥානය. යෝගින සබ්බඤ්ඤුත ඥානය. යාවතක ඤයන් තාවතක ඥාන. යන්තාක් දැනගන්න තියෙන ලෝකෙ ඒ තාක් ඥානය තියෙනවා. යාවතක ඥාන තාවතක ඤය. යන්තාද ඥානය දැනගන්න තියෙන දේවලුත් එච්චරයි. ඥානං අතික්කමිත්වා ඤයන් නප්පවත්ති. ඥානෙ ඉක්මවා දැනගත යුතු දේකුත් නැහැ. ඤයන් අතික්කමිත්වා ඥානං නප්පවත්ති. දැනගන්න තියෙන දේවල් ඉක්මවා ඥානෙකුත් නැහැ. එහෙනම් දැනගන්න තියෙන දේ සමයි ඥානය. ඥානය සමයි දැනගත යුතු දේ. ඒ කියන්නේ සියල්ල සියලු ආකාරයෙන් දන්නවා. ඊට වඩා දෙයක් නැහැ මෙතෙන්දි. ඒ දන්න සියල්ලම කිය කී ඉන්නෙත් නැහැ. ඒ සියල්ල දැක්කා කියලා ශ්‍රාවකයන්ට සියල්ල අවශ්‍ය නැහැ නේ. ඒ නිසා තමයි දේශනා කළේ අතටගත් කොළ මිටක් පෙන්වලා මේ වනේ කොළ තරම් මා දන්නවා මහණෙනි, මා ඔබට කියා ඇත්තේ මේ කොළ මිට තරම් පොඩි ප්‍රමාණයක් චතුරාර්ය සත්‍ය අවබෝධයට හේතු වන මුල් වන ඉන්ද්‍රිය ධර්ම වැඩෙන්න හේතු වන දේශනා කීපයක් පමණයි. ඉතින් එනම් මේ මහා ධර්ම සාගරේ මේ විශ්ව ධර්මතා මේ සියල්ල ලෝකයේ ලෝක ස්වභාවය සියල්ල තථාගතයන් වහන්සේ අතඹුලක්සේ අතටගත්තු නෙල්ලි හිඩියස්සේ සර්ව ආකාරයෙන් දැන සිත් දැන දෙක වදාරනවා. ඒ දැන දෙක වදාරන ඥානය සබ්බඤ්ඤත ඥානං බුද්ධ ඥානං සර්වඥතා ඥානය. එහෙනම් මේ ඥාන හයට කියනවා සත් අසාධාරණ ඥාන. ඒ ඥානයන්ගේ දකිමින් සුදුසු කල්ලීම තථාගතයන් වහන්සේ දහම් දෙසනවා. හැම කල්ලීම දහම් දෙසන්නේ සුදුසු කල්ලි පමණක්. ඒකවතාව උපාසක මහත්තෙක් බොහොම වෙහෙසටපත් වෙලා එයා හරකෙක් හොයන්න ගිහිල්ලා තමයි එන්නේ. එයා එනකන් තථාගතයන් වහන්සේ ධර්ම දේශනා කළේ නේ අනුමෝදනා දාණේ වලවල වැඩ හිටියන සුල්මන්. ඒ මිනිස්සු ආවට පස්සේ ඇහුවා ආහාර තියෙනවද? තියෙනවද? එහෙනම් ආහාර ටිකක් දෙන්න කියලා. මේ මුළු ත්‍රිපිටකේ බුද්ධ වචනේම ආහාර විමසූතනක් නැති බව සඳහන් වෙනවා. මොකටද එහෙම කළේ? ඒ පුද්ගලයා කෙරේ කරුණාවෙන්. කුසගින්න හිටපු කෙනාට කොච්චර බන්න කිව්වත් නිවන් දකින්න නැති බව තථාගතයන් වහන්සේ දන්නවා. එනිසා මුලින් කුස පෙරෙව්වා, ඊළඟට හිත පෙරෙව්වා, ධර්ම දේශනා කළා, සෝතාපන්න වුණා ඒ උපාසකතෙන්. ඉතින් ඒ තමයි බුදුරජාණන් වහන්සේගේ ඥානය. ඒක ඒ තැනට සුසු විදියට තමයි වැඩ කරන්නේ. කලින් නිගමනය කළා, කලින් සැලසුම් කළා කරන දෙයක් නෙවෙයි. ඒක අනිත්‍යයට වැටෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ යම් සේද කළේ, යම් සේද කිව්වේ, එසේම දරා ගැනීමයි ශ්‍රාවක වූ අපගේ යුතුකම. ඒකයි ශ්‍රද්ධාව කියන්නේ. බුදුරජාණන් වහන්සේ සියල්ල දන්නාසේක, මම කිසිවක් නොදන්නාසේක. ඒ නිසා ස්වාමීනි, ඔබ වහන්සේ යමක් වදාළසේක්ද, මම එය කියවනවා, මම එය අහනවා, මම එය පිළිගන්නවා, මම ඒ අනුව සමතිදසුන් වඩලා මමත් දකිනවා. එසේ විය යුතුයි. එසේ නොවී තථාගතයන් වහන්සේ මම එකක් හරි හොයා ගන්නවා, මම වැඩ්ඩෙක් වෙනවා, මං ලොක්කෙක් වෙනවා කියලා සමහර හාමුදුරුවෝ අද අලුත් අලුත් ජාති මේ ධර්මයට එකතු කරනවා කියනවා. තමන් හොයාගත්ත කියලා. ඉතින් ඒවෙන් පේන්නේම මාන්නේ. ඒවෙන් පේන්නේ ශ්‍රද්ධාව නැති බව. ඒෙන් පේන්නේ මසත් පුරුෂ භාවය. බුදුරජාණන් වහන්සේටවත් දමණය නොවෙච්ච බව. මෙවැනි දුර්ලභ බුදුරජාණන් වහන්සේගෙන ලැබිච්ච වෙලාවෙත් අපි වැඩ වෙන්න යනවා නම් ඒක වැඩ්ඩෙක් වීමක් නෙවෙයි, පිරිහීමක් බවම අපි සිහි කරගත යුතුයි. හොඳම දේ බුදුරජාණන් වහන්සේ අනුව යාම. බුදුරජාණන් වහන්සේගේ වචනය අදහා ගැනීම. ඒ වචනේ තේරෙන්නේ නැත්නම් අට කතාව කියවා බැලීම. ඒ තේරෙන්නේ නැත්නම් ටීකාවක් කියවා බැලීම. ඉතින් ඒ නිසා ආචාර්ය උපාධ්‍ය ගුරු ඇසුරේ, ධර්මාචාර්යයන් වහන්සේලා ඇසුරේ සැදැහැසිතින් මේ ධර්ම ඉගෙන ගත්තා නම් අද මේ රටේ මේ විපත වෙන්නේ නැහැ. නමුත් අපිට බහුල වශයෙන් ඇහෙනවා දකිනවා ඒත් අපි අස්කම් පියාගෙන ඉන්නවා. මොකද කළ යුත්තක් නැහැ. ලෝක ධර්මතාවය ඕකයි. නොයෙක් නොයෙක් අය වචන කියනවා. ඉතින් අපිට නවත්තන්නත් බෑ. නමුත් අපි සැදැහැසිතින් අපේ ආචාර්ය ගුරුදේවයන් වහන්සේට පින් දෙමින් සැදැහැසිතින් අපි ඉගෙන ගත්ත ධර්මයටම නමස්කාර කරමින් අපේ නිවන් මඟ අපි යනවා අපේ පාඩුවේ. ඒ වැටනාය
එවැනි මිසදිටු කතාවට අහුවෙන අය අධිවේගී නිමරට අහුවෙන අය ඒ අයගේ යම් පවක් නිසා තමයි එවැනි අසත්පුරුෂයන්ට ගොදුරු වෙලා තියෙන්නේ. ඒ ගැන අපි කතා කරන්න ගියොත් අපේ ලේගමනේ වැඩි වෙනවා. ලේගමන වේගය වැඩි වෙනවා. අපි අපවත් වෙලා ඉක්මනට පරිල වෙනවා. ඒකයි වෙන්නේ. වෙන මොකුත් වෙන්නේ නැහැ. ඒ නිසා ඒවට ගැටෙන්නේ නැතුව. අපිට හම්බුණා නම් යම් නිවන් මඟක් යම් ශ්‍රද්ධාවක් සසරේ ಜಾති ಜಾති පුරුදු වශයෙන් අපර ලැබුණා නම් යම් ප්‍රඥාවක් ඒක පාවිච්චි කරලා අපි උත්සාහ කරනවා යම් බුද්ධිමත් ජනතාවකට ධර්මයක් කියා දෙන්නට. ඒක අපේ අහිංසක ප්‍රයත්නය. ඒක යමකට ගෝචර නම් එයා ගනි. ගෝචර නැත්නම් නොගනි. මොකද කියන සෑම වචනයක් හැමෝටම තේරෙන්නේ නැහැ. ප්‍රිය වෙන්නේ නැහැ. සමහර අයට මෙහෙමයි. පිටර දුන්නා මේ සෙමට හරිනේ. සෙමට දුන්නා පිටට හරිනේ. ඒ වගේ 100%ක්ම දේශකයන් වහන්සේලා වශයෙන් අද පෘථජන ශ්‍රාවකයෝ වුණ අපට සාමාන්‍ය ශ්‍රාවකයෝ වුණ අපට සෝවාන්ලා හිටියත් ඒත් හරියටම දේශනා කරන්න බෑ. ඒ කරන්න පුළුවන් ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේට පමණමයි. සර් බුදුරජාණන් වහන්සේගේ වචනය සියල්ලටම ගෝචර වෙනවා, අවබෝධ වෙනවා. ඉතින් මේ බුද්ධ වචනය මුල් කරගෙන තමයි අපි මේ මජ්ක්‍ධිම නිකායේ සූත්‍ර දේශනා මාලාවක් මේ විලන්සේවි ඔස්සේ දේශනා කරමින් යන්නේ. ඉතින් මෙහෙදි මතුවෙන්නේ තථාගතයන් වහන්සේගේ බුද්ධ වචනයමයි, මේ ප්‍රකට වෙන තථාගතයන් වහන්සේගේ බුදු නුවණමයි. මෙහෙදි ඇති වෙන්න ඕනේ ශ්‍රද්ධාව බේ භාග්‍යවතුන් වහන්සේගේ නුවණ ගැන, සිහිය පිටව ගන්නේ තථාගතයන් වහන්සේගේ ධර්මයේ ගැන, සමාධිමත් වෙන්න මේ ධර්මයේ තුල, වීර්යය ඇති කරගෙන අපිත් මේ ධර්මය අවබෝධ කරනවාය කියලා, ප්‍රඥාවන්ත වෙන්න මේ ධර්ම වැඩිමෙන්, විදර්ශනා වඩන්න, සතිය පිහිටුවා ගන්න, ඒ අරමුණ ඒ තැන දකින්න, ඒ දැකීමම ප්‍රඥාව වෙනවා. සතිය ප්‍රඥාවට හේතු වෙනවා, නිවනට හේතු වෙනවා. ඒ නිසා මේ දේශනාව දේශනා කරපු වෙලාවේ අබේ රාජකුමාරයා පුදුම වුණා, ඒ වගේම සතුටු වුණා. ඒ සතුට පළ කළා නිගණ්ඨය නැසුණාය කිව්වා. හේතුව ඇයි ඒ ගැන නියමයක් නැහැ. ඇයි හව ඒක කියනවා කිව්වොත් නින්දා කරන්න පුළුවන්, කියන්නේ නැහැ කිව්වත් නින්දා කරන්න පුළුවන්. ඔබතෝ කෝටි කියන්නේ ගිලින්නක්ද වමාරන්නක්ද? ඒ ප්‍රශ්නය මාස හතරක් හැදුවා නිගණ්ඨනාත පුත්‍ර තථාගතයන් වහන්සේ ක්ෂණයකින් මිදල දැම්මා. එයා මාස හතරක්ම වීර්ය කරපු මේ ප්‍රශ්නය, හිතපු ප්‍රශ්නය තථාගතයන් වහන්සේ එක තප්පරෙන් එක වචනේ බින්ද හරියට වේරම්භ වාතයෙන් පර්වතයක් සුණු විසුණු වුණා වගේ. ඒවල නැවත අහනවා අබේ රාජකුමාරේ, ස්වාමිනී යම් බ්‍රාහ්මණ පාණ්ඩිතයෝ, ශාස්ත්‍රීය පාණ්ඩිතයෝ, ගෝහපති පාණ්ඩිතයෝ, ශ්‍රමණ පාණ්ඩිතයෝ ඔබ වහන්සේ වෙත එනවා. ඇවිල්ලා මං අහුවා වගේ ප්‍රශ්න අහනවා. ඒ ප්‍රශ්න අහනකොට තථාගතයන් වහන්සේ කලින්ම ලෑස්ති වෙලා ඉන්නවද? මෙහෙම ඇහුවොත් මෙහෙම කියනවා. මෙහෙම ඇහුවොත් මෙහෙම කියනවා කියලා ඔබ වහන්සේ ලෑස්ති වෙලා දෙන්නේ. නැතත් තථාගතයන් වහන්සේ අවස්ථානුකූල එවෙලේ උත්තර දෙනවද කියලා ප්‍රශ්නයක් යනවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළා, මම ඔබගෙන් අහන්නම්කෝ. ඔබ රතපඩවන කෙනෙක් නේද? එහෙමයි ස්වාමී. ඔබ රතය ගැන දන්නවද? ඔව් මම දන්නවා. යම් කිසි කෙනෙක් ඔබෙන් ඇවිල්ලා වුණා මේ රතේ මේ කොටස මොකද්ද? අපි රෝඩේ කියලා රෝඩේට කියන්නේ මොකද්ද කියලා අහුවත් අපිට රතය ගැන දන්න කෙනෙක් එක්ක ඉගෙන ගන්න ආයේ පාඩම් කරන් එන්න ඕනේ නෑනේ. ආන්නේ වගේ අහන ඔබට එහෙම ප්‍රශ්නයක් වුත් ඔබ කලින් පාඩම් කරන් ඇවිල්ලා උත්තර දෙනවද? නැත්නම් එවෙලේ හිතර දැනෙන විදිහට උත්තර දෙනවද කියලා. එතකොට අබේ රාජකුමාර උත්තර දෙනවා, ඕ ස්වාමිනේ මම රත පදවන කෙනෙක්. මම රත පැදීමේ දක්ෂී. මම රතේ ගැන සියල්ලම දන්න කෙනෙක්. මුළු රතේ ගැනම දන්නවා. රතේ ඉහළින්නම් පහළටම මම දන්නවා. සියලු අවයව රතේ ගැන දන්නවා. දැන් අද කාල රත ගැන උනත් අපි සමහර අය දන්නේ නැහැ රතේ ගැන හරියටම. නමුත් රත හදන අය, රත අලුත් වැඩියා කරන අය, ඒ අය මේ සියලු අවයව ගැන දන්නවා. ඉතින් ගිහිල්ලා මෙන්න මේ මොකද්ද කියලා අහුවොත් එයාට කියන්න පුළුවන්. හැබැයි රතේ පදවන සමහරු ඉන්න දන්නේ නැහැ. මොකද එයා ඒ ගැන ඒ විශ්ෂේ පරතරයට ගියපු කෙනෙක් නෙවෙයි. නමුත් අබේ රාජකුමාරය කියන්නේ තර වාහන ගැන, නැත්නම් අපි ගත්තොත් දා තිබුණේ අශ්වරතනේ, අශ්වරතේ අවයව ගැන දන්න කෙනෙක්. එතකොට කියනවා ස්වාමීන් මගෙන් ඇවිල්ලා ඇහුවොත් මම එවෙලෙම හුට උත්තර දෙනවා. මම ආයි කල්පනා කර කර ඥාන්නේ රතය දැනගත්තා වගේ තථාගතයන් වහන්සේ විශිෂ්ට ඥාණයෙන් මේ ලෝක ධර්මතා සියල්ලම අවබෝධ කරගෙන ඉන්නේ. ඒ නිසා අමුතුවෙන් සැලසුම් කරන්න, පාඩම් කරන්න, ඉගෙන ගන්න දෙයක් නෑ. අහන්න යම් වෙලාවකද එවෙලෙම ඒ මොහොතේම තැනට ගැලපෙන උත්තරේ තථාගතයන් වහන්සේ ලබා දෙන හරියට රතයක් ගැන දන්න කෙනෙක් රතේ අවයවයක් ඇහුවොත් ඒ මේකයි කියලා කියන්න පුළුවන් වගේ මේ ධර්මතාවය, විශ්ව ධර්මතාවය ගැන, ජීවිතය ගැන, සංකාර ගැන, මොනෝ හරි ගැන තථාගතයන් වහන්සේගෙන් ප්‍රශ්න අහුවොත් කවුරු හරි තථාගතයන් වහන්සේ තමන් වහන්සේගේ සර්වඥතා ඥාණයෙන් තැනට සුසුසු ඒ ගැළපෙන ඒ හරි උත්තරේම ලබා දෙන. මොකද එහෙම ඇහුවේ දැන් මේ කියනකොටම මේ ප්‍රශ්නේ උත්තර දිරිවරයි.
පරුස වචන නැත්නම් අප්‍රිය වචන කියනවාද කියලා අහන්නට නෑ නියමයක් නෑ කිව්වා. ඉතින් මබේ රාජකුමාරට බුදුමත් පුදුමයක් තිබුණා. මේක ලෑස්ති වෙලාවත් හිටියක් දන්නේ නෑ. අහනකොටම කිව්වනේ. මොකද ඊයේ මං හවසම සෑහුවෙත් නෑ. දැන් අද තමයි ඇහුවේ. අහද්දිම මේක උත්තර දුන්නා. ඉතින් ඒ නිසා හිතුණා මේක ලෑස්ති වෙලා සූදානම් වෙලා අහනවත් දන්නේ කියනවත් දන්නේ. නමුත් ඒ උපමාවෙන්ම Tamanටම උපමාවක් දුන්නා. ඔබ රතේ ගැන දන්නවද? දන්නවා. රතේ කැලලක් ගැන හෙව්වොත් කියන්න පුළුවන්. उत्तर श्रमण पांडिते गृहपति पांडिते ब्राह्मण पांडिते शास्त्रीय पांडिते प्रश्न दहस दिन दहस आकार प्रश्न एकदीतरम शक्ति तथागत अन्हांस विश्वे සමාන කල හැකි වනිම සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකට පමණ අතීතයේ වැඩ සිටි සම්බුදුරජාණන් වහන්සේලට සම කල හැකි අනාගතයේ මත පහළ වෙන මෛත්‍රී ආදී බුදුරජාණන් වහන්සේලට සමාන කල හැකි ඒකයි සම කිව්වේ අනිකුත් ශ්‍රාවකයන් අතර අසමයි අනිකුත් ශාස්ත්‍රවරුන්ටත් අසමයි ඒ නිසා ඒ කිසිවෙකුට වඩා ශ්‍රේෂ්ඨ ස්ථානයේ අග්‍ර ස්ථානයේ ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ සිටිනවා ඥාණයේ බබලිනවා අපේ ලෞතර බුදුරජාණන් වහන්සේ එසේ බබලන බුදුරජාණන් වහන්සේගේ උත්තර ටික අපි බලමු මතක් කරලා එමත් වචනයක් තියෙනවා ඒක බොරුවක් ඒක විච දෙයක් නෙවෙයි ඒකෙන් අර්ථයක් වෙන්නේ නැහැ ඒක අහන් ඉන්නට අප්‍රියයි එවැනි වචන කියන්නේ නැහැ කිව්වා දෙවෙනි කොටසින් කියනවා ඒක සත්‍යයක් විච දෙයක් හැබැයි ඒක කිව්වා කියලා වැඩක් වෙන්නේ නැහැ අර්ථයක් නැහැ යහපතක් වෙන්නේ නැහැ ඒක අප්‍රියයි එවැනි වචනයක් තථාගතයන් වහන්සේ කියන්නේ නැහැ මොකද මෙයක් විච දෙයක් සත්‍ය ඒක කිව්වොත් යහපතක් වෙන ලෝකෙට හැබැයි අහන් ඉන්න අප්‍රියයි. නමුත් තථාගතයන් වහන්සේ සුදුසු කල් දැනගෙන එවැනි වචනේ ලෝකෙට කියනවා. ඒ ක්‍රම තුනට අප්‍රිය වචන කිව්වේ ඒ තුනයි. ප්‍රිය පැත්තෙන් ගත්තොත් ඒ යමක් අසත්‍ය නම් වෙලා නැත්නම් ඒක අනර්ථයේ පිණිස පවත්‍රන යහපතක් වෙන්නේ නැත්නම් කිව්වට හැබැයි අහන් ආසන ප්‍රිය නම් හැබැයි ඒ බුදුරජාණන් වහන්සේ වැනි දේ කියන්නේ නැහැ මොකද අර්ථ සහිත අර්ථ නැති නිසා අනර්ථ සහිත නිසා යහපතක් නොවන නිසා දෙවනි ක්‍රමයෙන් ගත්තොත් වෙච්ච දෙය ඇත්ත හැබැයි අර්ථයක් වෙන්නේ නැහැ අහන් ඉන්න ප්‍රියයි. එවැනි වචනේ කියන්නෙත් නැහැ කිව්වා. තුන්වෙනි කොටසෙන් කිව්වා එතෙන්දි සත්‍යයක් වෙච්ච දෙයක් ලෝකෙට යහපතකුත් වෙනවා. අන්න ඒ වචනේ අහන්න ප්‍රියයි. ඒ දේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන මේ ත්‍රිපිටක බුද්ධ වචනේ බහුල වශයෙන්ම තියෙන්නේ එවැනි ප්‍රිය වචන. අහන් ඉන්න කැමති දිව්‍ය ලෝකෙ ගැන, කුසල් විපාක ගැන, චතුරාර්ය සත්‍ය ධර්ම ගැන, අවබෝධ කළ යුතු දේ ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එතකොට යම් යම් දේශනා තියෙනවා අපි මූලපරියාය සූත්‍රය ගත්තොත් අහංගික භික්ෂුන් වහන්සේලා සතුරු නොවෙච්ච දේශනා තියෙනවා. හැබැයි දේශනා කරලා තියෙනවා. මොකද ලොවට අනිත්‍යයට යාපත වෙනස. එහෙනම් බුදුරජාණන් වහන්සේම කල් දන්නවා. සුදුසු අවස්ථාව දන්නවා. සුදුසු වචන දන්නවා. අපි දන්නේ නැහැ. අපි මේ දැන් මේ දේශනා කරපු ධර්මයේ බලලා තමයි අපි මේ කියන්නේ. අපිට වෙන ඥානයක් ඇත්තේ නැහැ. ඒ ධර්මයවත් බලාගෙන කියවගෙන කියා ගන්න පුළුවන් නම් පිළිගන්න පුළුවන් නම් ඒකත් කොච්චර වාසනාවක්ද. දවාරට ඒකත් පිළිගන්න බැරි තත්ත්වයක්. ඒක විශ්වාසම කරන තත්ත්වයක්. ඒ කියන උපමාවක් වත් නොහෙටන තත්ත්ව සමහර විට තියෙනවා. ඉතින් ඒක අභාග්‍යයක්ම. නමුත් බුදුරජාණන් වහන්සේ ඉතා වටිනා විසිතු උපමාවන්ගෙන් මේ දේශනා පවත්වාගෙන රතයම උපමා කරගෙන රත පදවන්නෙක් වන අභය රාජකුමාරගෙන් ඇහුවා. එතුමාට තේරුණා ඇත්ත නේන. මේ වෙලාවෙම තථාගතයන් වහන්සේ තමන් වහන්සේ ඥාණය මට උත්තර දුන්නේ ශාමිනී යහපති ඉතා යහපති වහපු දෙයක් අරලා පෙන්නවා වගේ යටිකුරු කරපු දෙයක් උඩුකුරු කළා වගේ මම් මුලා වෙච්ච කෙනෙකුට පාර මේකයි කියලා පෙන්නවා වගේ ඇස් ඇති කෙනේ රූප දකීවා කියලා අඳුරේ තෙල් පහනක් දැල්ලුවා වගේ ඒ ආකාරයෙන් භාග්‍යතුන් වහන්සේ නොඑක ආකාරයෙන් මට ධර්ම දේශනා කළා ස්වාමිනී මම භාග්‍යතුන් වහන්සේ සරණ යමි ඒ ශ්‍රී සද්ධර්මයේ සරණ යමි ඒ ආරේ මහා සංඝරත්නේ සරණ යමි භාග්‍යවතුන් වහන්සේ අදපටන් මම දිවි හිමියෙන් සරණ ගිය උපාසකයෙකු ලෙස දරා ගන්නාසේකවා කියලා
තිරිනගරේ අබේරාජ කුමාරයා ආර්ය ශ්‍රාවකී බවටත් පත් වෙලා සෝතාපන්න වෙලා එතෙන් පටන් මරණතුරු නිවන් දකිනාතුරු බුදුරජාණන් වහන්සේ හැර අන් සරණක් නැතිතරම් විශිෂ්ට ඥානයකට උතුම් ඥානයකට පත් වෙච්ච ශ්‍රාවකී කුණා වාද කරන්න යාවේ අවසානයේ නිවන් මඟ විවර කරගත්ත බිම්බිසාර රජතුමාගේ පුත්‍රයා ජීවක රජතුමාගේ පියතුමා අබේරාජ කුමාර එසේනම් මේ දේශනා ධර්මයෙන් අපටත් පාරමී වේවා නිවන් මඟ දියුණු වේවා සුවසේම සංසාර දුක් නැති අමා මහ නිවණින් සැනසෙන ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ත්වං සදා සාදු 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 මජ්ජිම පඤ්ඤාසිකේන අබේරාජ කුමාර සූත්‍රය ඇසුරු කරගත් එම ධර්මානුශාසනාව පැතුවේ හම්බන්තොට උඩමළල වෙහෙරගල අරණ්‍ය සේනාසන ප්‍රධානානුශාසක දුරන්දර විචිත්‍ර භානක පූජ්‍යපාද රෙදිගමින්දා ලෝක ස්වාමින්ද්‍රයන් වහන්සේ අපේ ස්වාමින්ද්‍රයන් වහන්සේට සීල දෙවියන්ගේද ආශිර්වාදයේ ලැබේවා නිදුක් නිරෝගී සුව ලැබේවා චිරජීවනයේද ප්‍රාර්ථනා කරමින් අපි පුණ්‍යානුමෝදනා සිදු කරමු සාදුකාරයක් පවත්වමු සාදු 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 සදහෙවතුනි හෙට අලුයම 5:25ට අපි ඔබ හමුවන්නේද හම්බන්තොට උඩමළල වෙහෙරගල අරණ්‍ය සේනාසනයේ සිටයි මේ විචිත්‍රවත් සුන්දර පුණ්‍ය භූමියේදී සීල සමාදානයට සහභාගී වන්නට ඔබට අපෙන් ගෞරවනීය ආරාධනා සෞඛ්‍ය ප්‍රතිපත්තීන් අනුගමනය කරමින් අපි දවස් පුරාම අරණ්‍ය සේනාසනයේ වන්දනා වැඩසටහන් වලට සහභාගී වෙමු. අලිම 5:25 සිට රාත්‍රී 7:30 දක්වා සජීවීව සමස්ත දිවයින පුරා සාමූල ලෝකයටම විසිරුවා හරින්නේ වෙළඳ සේවා තරංගමාලාවන් ඔස්සේ. www.slbc.lk වෙබ්බඩවිය හරහාද ලෝක පුරා සිටිනා ඔබට මේ සියලු වැඩසටහන් ශ්‍රවණය කළ හැකි. පොහොය දින වැඩසටහන් පෙළ අලුව 5:25ට අටසිල් වන්දනාවෙන් හා බුද්ධ වන්දනාවෙන් ආරම්භ වෙනවා. පෙරවරු 8ට ධර්මානුශාසනාව සජීවීව 9:10 දක්වා ධර්මානුශාසනාව ඇසුරු කරගත් ධර්ම සාකච්ඡාව 11ට බුද්ධ පූජාව සහ වන්දනාව සවස 4ට ධර්මානුශාසනාවන් සහ භාවනා සවස 6:30ට බෝධි පූජා වන්දනාව සමග රාත්‍රී 7ට සිත් පිරිත් සජ්ජායනය. දවස පුරාම අරණ්‍ය සේනාසනයේ වැඩසටහන් පෙළ සජීවීව ශ්‍රවණය කරන්නට ඔබට අපින් ආරාධනා